අයිබෝන්න ඔයගොල්ලෝ හැම දිනටම අදත් අපි ඔයලා ඉන්න college of open source education YouTube channel එකෙන් තවත් educational video එකක් ඔයගොල්ලන්ට අරගෙන අද අපි කතා කරන්න යන්නේ LibreOffice වල තවත් sub application එකක් ගැන. ඔයගොල්ලන්ට මතක ඇති මීට කලින් අපි කතා කරා LibreOffice writer වල කොහොමද මොනවාද functions කියන එක. ඉතින් අද අපි ඔයගොල්ලන්ට කියන්න යන්නේ LibreOffice Calc කියන software එකේ මොනවද functions main functions කියලා. ඉතින් ඔයගොල්ලන් දන්නවා මම ඊට කලින් කියලා තියෙන LibreOffice Calc කියන්නේ අතරම කිව්වොත් Microsoft Excel වලට තියෙන තවත් alternative software එකක්. ඉතින් අපි දැන් බලමු ඉස්සෙල්ලා අපි LibreOffice app එක open කරන් ඉමු. ඊට පස්සේ මෙතන මතකයි ඔයගොල්ලන්ට කොහොමද මේ softwares වලට යන්නේ කියලා මම ඔයගොල්ලන්ට කිව්වා. අපි දැන් Calc spreadsheet කියන එකට යන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන open වුණාම Excel sheet එක මේ open වුණාම sheet එක මෙතන කොහොමද තියෙන්නේ කියලා මේ Windows වල තියෙන විදිහට Microsoft Office වල Excel වල තියෙන විදිහටම තමයි මේකෙත් තියෙන්නේ. එහෙම නැත්නම් අපි ගත්තොත් Google Sheets වල තියෙන විදිහටම තමයි මේකෙත් තියෙන්නේ. අපි දැන් බලමු මෙතන basic functionalities ටික මොනවද තියෙන්නේ කියලා. හැම office package එකෙම තියෙනවා වගේ මෙතන තියෙනවා new කියන tab එක. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඉස්සෙල්ලා මම කිව්වා වගේ මේ functions ඔක්කොම ටික තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා open කියන බටන් එක. මෙතන තියෙනවා save option එක. මෙතන තියෙනවා export directly as pdf කියන එක. මේක මේ functionalities ටික LibreOffice writer එකෙත් ඔයගොල්ලන්ට ඒ විදිහටම දැක්කා. print, toggle print preview, cut, copy තියෙනවා. හැබැයි මෙතන paste එක මේ වෙලා නැහැ. මොකද activity වෙලා නැහැ. මොකද ඒක අපි cut copy කරලා නැහැ. මොකද text එකක් මොකද මෙතන තියෙනවා clear direct formatting, undo redo options. එතකොට මෙතන තියෙනවා find and replace කියන බටන් එක, spellings. මෙතන තියෙනවා row කියන බටන් එක. මේකේ drop down එකට ගියහම අපිට තියෙනවා insert rows above, insert rows below, delete rows, row height, optimal height, hide rows, show rows, fill up, fill left, fill random number, freeze first row. එතකොට මේ options ටිකම අපිට column එකටත් මේ options ටික මේ විදිහටම තියෙනවා. ඉතින් මෙතන තියෙනවා අපිට sorting option එක. මෙතන directly sort ascending තියෙනවා, sort descending. මෙතන option එක තියෙනවා auto filler, insert image, insert chat, insert or edit pivot table, insert special character, hyperlink insert ටිකක් කරන්න තියෙනවා පුළුවන්, insert comment, headers and footers, define print area, freeze rows and columns, split window, show draw function. එතකොට මෙතන තියෙනවා font name එක, font size එක, මෙතන bold, italic, underline functionality එක. ඒකේ අපි drop down එකට අපි යන්න පුළුවන් styles තියෙනවා එක. එතන font color එක තියෙනවා. අපිට select කරන්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා background color එක, එහෙම නැත්නම් cell color එක මේක. මෙතන තියෙනවා align left, align center, align right. එතන wrap text තියෙනවා. මෙහෙම function එකක් ගැන මම ඔයගලන්ට වෙනම කියලා දෙන්නම්. එකින් එක කොහොමද මේ functions වැඩ කරන්නේ කියලා.
merge and center cells. then මෙතන තියෙනවා align top, center vertically, align bottom. මෙතන තියෙනවා format as currency. ඒ currency වගේ දේවල් එකවර කරනකොට මේක use කරන්න පුළුවන් අපිට. then මෙතන තියෙනවා format as percentage, percent. then මෙතන format as number, format as date, add decimal places, delete decimal places. මෙතන increase indentation, decrease indentation, borders වලත් අපිට තියෙනවා මේගොල්ලන්ට පේනවා Microsoft Word වගේ තමයි. මෙතන තියෙනවා border styles. ඒකෙත් ඔයගොල්ලන්ට පේනවා මෙතන මොනවද තියෙන styles කියලා. මෙතන තියෙනවා අපිට border colors. මෙතන තියෙනවා අපිට conditional අපිට ඒක data bar, icon set, date, condition, color scale. ඒ වගේ ගොඩක් options තියෙනවා. ඒ විතරක් නෙමෙයි දැන් ඔයගොල්ලන්ට මෙතන පේනවා අපිට මේකේ design එක ගත්තොත් අපිට spreadsheet add කරන්න පුළුවන් මේකට මේ document එකට මේ workflow එකට spreadsheet වලින් add කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මෙතන ආයි මෙතන වෙනම functionalities ටිකක් තියෙනවා මේ වල. ඔයගොල්ලන්ට අපිට පුළුවන් මෙතන තියෙනවා function wizard එක, මෙතන තියෙනවා select function එක, එතන තියෙනවා sum, average, minimum, max, count. ඒවා තියෙනවා. ඒතර අපිට මෙතන ගත්තොත් මේක අපිට ලොකු වෙනවා. ඒතර අපිට form මෙතන මේ formulas create කරන්න පුළුවන් හැම cell එකටම අපිට formulas create කරන එක කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ basic functionalities ටික තියෙන්නේ. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකක් අපි ලැබෙන සතියේත් අරන් යනකම් ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. අපිව subscribe කරලා අපේ වීඩියෝ share කරලා අපිත් එක්කම දිගටම ඉන්නවට. ස්තුතියි.